ඔබ මගේ යුතුකම මං කරනවා. I think public trust and everything. We are the sovereign. We exercise the sovereignty of the people. If one government falls, another government must take place. That's the usual way. So that is a breach of public trust. He gave it up, so the opposition can take over. Opposition didn't take over. ඒකයි අපිට කියන්න ඕනේ මේ public trust කියන්නේ මොනවද කියලා. ඉතින් මේක සිදු වෙලා නැහැ. එහෙනම් අපි මේ ඔක්කොම හොයලා බලන්න ඕන නම් මේවා කරන්න. මම නම් කියන්නේ මේ කාලේ නාස්ති කරන්න වැඩක් නැහැ කියලා ඔයක කරන්න ඕන නම් ඔක්කොම කරගෙන යන්න. එච්චරයි මට කියන්න තියෙන්නේ. ඒ ගැන ඊට වඩා කාරණයක් නැහැ. තවත් කරුණු දෙක තුනක් තියෙනවා. විශේෂයෙන්ම ක්‍රිකට් ගැන කිව්වේ නිසා මමත් වචනයක් කියන්නම්. මටත් විරුද්ධව චෝදනා කළා තිබුණා මම මේ එක එක ආරක්ෂා කරනවා කියලා. ක්‍රිකට් ප්‍රශ්නේ දීර්ඝකාලීන ප්‍රශ්නයක්. කණ්ඩායම් දෙකක් තියෙන අතන තියෙන අරගලයක් නිසා මේ ක්‍රිකට් මේක පිරිහුණා. ඒක ඇත්ත. එතෙන්ට තියෙන විසඳුම අපි හැම වෙලේම කිව්වේ අර මෙතෙන්ට තියෙන්නේ නීතියක් ගෙනහලා නීතිය අනුව හරි කණ්ඩායමක් තෝරන්න. ඒ නීතිය ගේන්න තමයි අපි චිත්‍රසිරි වාර්තාවත් අරගෙන ඒක සකස් කරන්න කියලා කිව්වේ. ඒ අනුව ගියේ එදා මේ මම ඇමතුමාට කිව්වේ ඒක රහසක් නෙමෙයි. මේක මේ නඩුවම ගෙනියන්න එපා. මේක කරොත් අපිට ICC නැති වෙනවා, මැච් නැති වෙනවා, ටුවරිස්ට්ලා නැති වෙනවා කියලා. අනික නඩුවකට පැටලුනොත් නඩුවේ මේකෙන් බේරෙන්න බෑ කියලා. ඉතින් අපි ආපහු කතා කරා කැබිනට් මණ්ඩලෙත්. ඊට පස්සේ සාකච්ඡා කළා. එමුතුමා කිව්වා එමුතුමාට නීතිඥයෙක් ඕනේ. මං කිව්වා මේ හෙට මේගොල්ලෝ නඩු දාන්න යනවා මට ඒකයි ආවේ ආරංචිය. ඒ නඩු දාන්න යන නිසා ඒ අවස්ථාවේදී ඔබතුමා ලෑස්ති වෙන්න ඕනේ. ඒතකොට එදා නීතිපතිතුමාත් හිටියා අපි කතා කරපු තැන. හිටපු ජනාධිපතිතුමාත් හිටියා. අපි නීතිපතිතුමාට කිව්වා මෙතුමා වෙනුවෙන් පෙනී සිටින්න කියලා. ඉතින් මෙතන උනේ මේ අය යනකොට 10:00මාරයි. ඒකට නඩුව ඉවරයි. ඒක හොයාගන්න ඕන මොකද්ද සිදු වුනේ කියලා. මම එමෙතුමාගේ වාර්තාවක් ඉල්ලන්නේ ඉන්නේ ඒ පිළිබඳ. ඒත් ඇත්ත වශයෙන්ම බාගලට එතෙන්ට ගියා නම් මම දන්නේ කොයි තීරණයක් දෙයිද කියලා කොහොමවත් මෙහෙම අවස්ථාවක උසාවියෙන් යම් කිසි තීන්දුවක් දෙන්න මැච් එකක් තියෙන කාලේ ක්‍රීඩාවක් තියෙන කාලේ ඒ අනුව ඉතින් මේ උසාවියේ තියෙනක తాවකාලිකව තහනම් නියෝගය දෙන්න. එච්චරයි සිදු වෙලා තියෙන්නේ. දැන් තහනම් නියෝගයේ වළංගුද නැද්ද කියන එක අපි දන්නේ මේක අවසන් වුණාම. එතකන් අපිට මේක නැහැ. ඉතින් ඒ අවස්ථාවේදී නම කතා කරා ජේෂාට කතා කරා. මෙහාටත් පණිවිඩ එව්වා ICC එකට. ඉතින් ICC දැන් කියන්නේ මේ தත්ත්වය මේකයි. ඔයගොල්ලෝ දේශපාලනය ගෙනල්ලා මේකට මැදිහත් වුණා. ඉතින් ඒක මං හිතන්නේ මට මේ ශමීසිල්ලා ආරක්ෂා කරන්න වැඩක් නැහැ. ඒගොල්ලෝ විවිධ චෝදනා තියෙනවා. ඒකයි කියන්නේ අපිට නීතියක් ගේන්න ඕනේ කියලා. මේගොල්ලෝ මේක මැදිහත් වුණා කියලා. අපිට විරුද්ධව චෝදනා දෙකක් තියෙනවා. එකක් තමයි මේ සභාව ක්‍රිකට් මණ්ඩලයේ විසිර හැරීම. ඒකට මම කිව්වා උසාවිය තීරණය දෙයි අපි කරන එක මේ ඇමතුමා කරපු එක නීත්‍යානුකූලද නැද්ද කියලා. අනික කියන්නේ පාර්ලිමේන්තුව මේකට එකතු වුණා කියලා. ඉතින් දැන් මේක කොහොමද අපිට විසඳන්නේ? ඇමතුමා ප්‍රකාශ කරේ ගමන් විපක්ෂේ නැගිටලා මේවා කරා. ඉතින් ඊට පස්සේ කොහොමද දේශපාලනේ නැහැ කියන්නේ? නඩුකාරවරු ගේන්න කිව්වා, මේ වගේ එන්න ඕන කිව්වා, ඒ වගේ එන්න ඕන කිව්වා. දැන් උනේක උන අපි වෙන අයට බැනලා වැඩක් නැහැ. මේ වැරද්ද මේ සභාව පිළිගන්න ඕනේ. අපේ නිමල් සිරිපාල මහතුමා ඊට පස්සේ නැගිටලා අපේ විනිශ්චයකාරවරුන්ගෙන් සමාව ඉල්ලුවා. මොකද අපි කරේ වැරදි වැඩ. අපි විනිශ්චයකාරවරුන්ට බැන්න. ඇයි බැන්නේ? දොස් කිව්වේ. ඒක తాවකාලික නියෝගයක්. ඊළඟ දවසේ ඕන්නම් ගිහින් ඒක විශ්‍රාහින්න කියන්න තිබුණා. ඔක හැමදාම වෙන එකක් නේ. අපිත් කරනවනේ මේ නඩුවල. ඒ වෙනුවට එක එක චෝදනා කරා විනිශ්චයකාරවරුන්ට. ඒක හරි නෑ. තීන්දුවක් දුන්නා කියලා. ඇයි මේකට හේතුව? ඔය විනිශ්චයකාරතුමා ඩයනා ගම්මගේ නඩුවත් ඇහුවේ නිසා. වෙන එකක් නෙමෙයිනේ. ඩයනා ගම්මගේ නැගුවේ නිසා. කොහොමද මේක කියන්නේ? මේ මං තෝරපු එක්කෙනෙක් නෙමෙයි.
අග්‍රවිනිශ්චකාරතුමා එතුමා තෝරලා ඊළඟට කිව්වා මේ රාජකරුණාව මේ අභියාචනය කරන්නේ සභාපති කරන්න කියලා. මම ඒකයි එවලා තියෙන්නේ. මම ඇත්ත වශයෙන්ම මෙහෙම කරන්න බෑ. වරප්‍රසාද කියලා මේ පාර්ලිමේන්තුවේ ඉඳන් වරප්‍රසාදයට හැංගිලා ගහන්න බෑ. මෙතන වරප්‍රසාදයක් නැහැනේ. ස්ථාවර නියෝග අනුව අපේ යෝජනාව සම්මත කරේ නැහැ. කොහොමද මේ සභාව මේ වැඩ කටයුතු කරන්නේ? නිකන් කෑ ගැහුවා කියලා. අපේ වැඩ අපිට තියෙනවා. අධිකරණයේ වැඩ අධිකරණය. මමයි හැම වෙලේම කියන්නේ අධිකරණයට 4 වෙනි වගන්තියට අත තියන්න බෑ කියලා. ඒක අපි තීරණය කරන්න අපේ බලතල. ඒත් මම කිසි දවසක විනිශ්චයකාරවරයෙක්ට දොස් කියලා නැහැ. අපිට පුළුවන් නඩු තීන්දුව ඕන තරම් විවේචනය කරන්න. විනිශ්චයකාරයෙක්ට කරන්න බෑ. ඒකට කරනවා නම් අපිට ඇත්ත වශයෙන්ම ස්ථාවර නියෝග යටතේ ඒක කරන්න ඕනේ. ස්ථාවර නියෝග යටතේ කරන්නේ නැත්තම් අපිට වරප්‍රසාද ඉල්ලන්න බෑ. ඇයි මේ අපි සභාව මේ තත්ත්වයට එන්න දෙන්නේ අපි? මේක ඉස්සෙල්ලා මෙහෙම සිදු වෙලා නැහැ. ඒකයි මම කනගාටු. අපි අපේ වැඩ කරමු විනිශ්චයකාර අපිට සිදු වුණා නෙවිල් සමරකෝන් මැතිතුමාට විරුද්ධව ක්‍රියා කරන්න. ඒත් ඉස්සෙල්ලා අපි ස්ථාවර නියෝග ගෙනල්ලා ස්ථාවර නියෝග වලින් අවසර ගත්ත එතුමාගේ ක්‍රියාකලාපය සාකච්ඡා කරා. දැන් අපිට කොහොමද මෙතන කියන්නේ? ඒ වෙලේ ක්‍රිකට් ක්‍රීඩාවක් තිබුණා. කවුරුත් හිටියේ නැහැ. දෙක එකක් කරන්න තිබුණා. ඉතින් එහෙම මේ නඩුකාර විනිශ්චයකාරතුමා එක දුන්නා කියලා විශේෂ හේතුවක් තියෙනවා නම් සම්බන්ධයක් තියෙනවා නම් මොකක්ද ඒක? අනික කවුද රැකව මැතිතුමා කියන්නේ? රැකව මැතිතුමා කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඔය 70 ගණන් වල අපි ඔක්කොම එකට වැඩ කරේ. අන්තිමට ප්‍රේමදාස ජනාධිපතිතුමා කිව්වා යට ඉදිරිපත් වෙන්න කියලා ඡන්දෙට. එයා මේ හිටියා මේ සභාවේ උපසභාපති හැටියට ක්‍රියා කරනවා. ඩෙපුටි ඒ පුද්ගලයාට මොකද අපි පහර ගහන්නේ? ඇයි පහර ගහන්නේ? ඒ කියන්නේ ප්‍රේමදාස ජනාධිපතිතුමාට විශ්වාසය තිබුණ එක්කෙනෙක්. මට විශ්වාසය තිබුණ එක්කෙනෙක්. මම වියට්නාමේ තානාපති හැටියට එව්වා. එතුමාව. ඇයි එතුමා ආවේ? ඔය පෙන්වන්නේ මේකනේ මේ පින්තූරනේ කාගේද මැද හිටියේ කියලා හරි මැද හිටියේ මමනේ. ඔක රහසක් නෙමෙයිනේ. එදා බන්දුල කරුණාරත්න ආව දිවුරුම් දෙන්න මේ අභියාචනකාරයේ සභාපති හැටියට. ඉතින් රැකවල එනකොට මමත් කිව්වා එන්න කියලා. මං ජනාධිපතිතුමා ඉන්නේ හම්බෙලාවත් නෑ. මම දන්නවා ඔය. හොඳ කුරුණෑගලනේ. අපි වෙන භාෂාව කුරුණෑගල හොඳ කකුලක්. ඔය තරම් මේකක් නෑ. ඉතින් මීට වඩා කියන්න දෙයක් නෑ. මං දන්නවා එතුමා. එතුමාට එන්න කිව්වා. වෙන එකක් නෙමෙයි. එතුමා අපේ පවුලේ කුරුණෑගල වැඩ කටයුතු ඉදිරිපත් උනේ රැකවම එතුමා. පුතත් මන් දන්නවා හොඳ මිනිස්සෙක්. මං හිතන්නේ මේවට කරන්න යනවා කියලා. ඒකයි මං කනගාටුනේ. අපි එක්ක ඉඳලා අපිට වැඩ කරලා දෙපැත්තෙම අපේ මේ හරි දැන් අපි ගහනවා මේ මිනිහට යාගේ පුතාට. පුතා මේක හිටියා කියලා මං හිතන්නේ පුතාට උවමනාවක් තියනවා කියලා. මෙතෙන්ට ආවෙත් කොහොම හරි පුතා එදා ආවේ නෑ. ඉතින් මේගොල්ලෝ ආවා ජනාධිපති මන්දිරයට. අපි ඡායාරූපේ ගත්තා. ඔක ලොකු දෙයක්. මං ඕන්නම් මගේ මං මොන්නම් කොපියක් දෙන්න. ඕනෙක් කෙන්න මම මේ සභාවේ දෙන්න. මට ඕක ප්‍රශ්නයක් නෙමෙයි. කරුණා කරලා මේව ඇද ගන්න එපා. මම කනගාටු වෙනවා මේ ගැන. මේක කරන්න බෑ. අපි මේ ගැන අපේ ස්ථාවර නියෝග දිහා බලන්න ඕනේ. අපිට අධිකරණය එක්ක මෙහෙම රණ්ඩුවකට යන්න බෑ. ඊළඟට තියෙන්නේ කතානායකතුමා මේ ව්‍යවස්ථාදායක මණ්ඩලය. ව්‍යවස්ථාදායක මණ්ඩලයේ අධිකරණ මේ පාර්ලිමේන්තුවේ කොටසක් නෙමෙයි. ඒක විධායකයේ කොටසක්. It's a part of the executive. ජනාධිපතිතුමාට පත්වීම් දෙනකොට ආධාර කරන්න. සමහර විට නම් සුදුසුද නැද්ද කියන්න. නැත්තම් නම් ජනාධිපතිතුමාට යෝජනා කරන්න. ඒ නිසා ඔබ කරන ඕනෑම එකකට විරුද්ධව මූලික අයිතිවාසිකම් නඩුවක් ගන්න පුළුවන්. ඒක අපි මතක තියාගෙන යන්න ඕනේ. දෙවනුව මොකක්ද දැන් සිදු වෙලා තියෙන්නේ? අපි විශේෂයෙන්ම
දූෂණ විරෝධී කොමිෂන් පනත පත් කරා. මම බලාගෙන ඉන්නවා මට කොමසාරිගේ නම් එනකම්. දැන් මාස 6ක්ද? කොච්චර කල් ගිහින්ද? මාස 6ක් ගිහින්. මාස 3යි. ඉතින් මාස 3ක් 4ක් ගිහින් අපි කතා කරනවා දූෂණය ගැන. අපිට මේ කොමිසමේ නම් ටික එවන්න බෑ. ඇයි? දෙතුන් දෙනෙක් මේ ගැන ප්‍රශ්න අදිනවා. කතානායකතුමනි අපි ඇහුවන්නේ නීතිපතිතුමාගෙන් එක වචනයක් වැරදුනා කියලා නීතිපතිතුමා මේක ප්‍රශ්නයක් නෙමෙයි පත්වීම් කරන්න. මමත් කිව්වේ නම් එවන්න මම පත්වීම් කරන්නම් ඕනෑක් කෙනෙක් මට විරුද්ධව නඩු දාන්න පුළුවන්. අපි එතන බලා ගන්න. අඩු ගන්න අපි ක්‍රියා කරා. දැන් ඉතින් මෙන්න සංශෝධන කරනක. ඒකත් දැන් ඉවරයි. ඉතින් මේ මොකද්ද මේ කරේ? අපි දූෂණයට විරුද්ධ නැ ඒවල පත් කරන්න තිබුණා. කවුද ඔකට විරුද්ධ උසාවිය යන්නේ? ගියා නම් මේ කාරණේ කියන්න තිබුණා. නීතිපතිතුමා කිව්වා. ඒක සිදු වෙලා නැහැ. දැන් මොකද්ද සිදු වෙලා තියෙන්නේ? අග්‍රවිනිශ්චයකාරතුමා එව්වේ නම් වගේ මට අග්‍රවිනිශ්චයකාරය නම් එව්වා. නීතිපතිත් එව්වා. මම අග්‍රවිනිශ්චයකාරතුමාගේ නම එව්වා. තාම මේක අනුමත කරගන්න බෑ. එතුමා එතෙන්ට ගියාම විතරයි අභියාචනාකාරී සභාපතිව පත් කරන්න පුළුවන්. මේක හිර වෙලා. ඇයි යා මේ තීන්දුව දුන්නා කියලා තව තීන්දුව දුන්නා කියලා. එච්චර මට ඒවල තිබුණේ මේ නම මමයි ආපහු ඒ නම එවන්න තියෙන්නේ. ඒත් කොහොම හරි මේක දැන් ප්‍රතික්ෂේප කරන්න මට ඔබතුමාගේ ලියුම ලැබුණා. එතුමාට මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. මෙහෙම ගෙනියන්න බෑ මේ ව්‍යවස්ථාදායක සභාව. ඉතින් මම යෝජනා කරන්නේ අපි මෙතන තේරුම්කාරක සභාවක් දාලා කොහොමද මේක ගෙනියන්නේ කියලා කතා කරගමු. දැන් මුළු අධිකරණයම හිර වෙලා මේකේ. පළවෙනි වතාවට කිසිම හේතුවක් නැතුව. ඔව්. අභියාචනාකරණය හිර වෙලා. ඉතින් මම යෝජනා කරනවා අගමැතිතුමාට ඔබතුමා එක්ක කතා කරලා අපි තේරුම්කාරක සභාවක් බලාගෙන මොකද්ද සිදු වුනේ? මොකද්ද අනාගතේ වෙන්න ඕන කියලා. මෙහෙම ගෙනියන්න බෑ. අපි 2003 ඉඳන් මේ අභියාචන මේ ව්‍යවස්ථාදායක මණ්ඩල කිසිම මෙහෙම ප්‍රශ්නයක් වුණේ නැහැ. මෙතුමා ඒවා අහෝසි කළා වෙන පාර්ලිමේන්තු සභාව ගෙනාවත් එතනත් මේ ප්‍රශ්නයක් තිබුණේ. නම් එනවා අපි සුමාන දෙකකින් තුනකින් පත් කරනවා නම් වලට ගැන ප්‍රශ්නයක් තියෙනවා පාර්ලිමේන්තුවේ අපි ප්‍රශ්න කරනවා. මේ වැඩේ කටයුත්ත කරන්න ඕනේ. ඒක සිදු වෙන්නේ නැහැ. ඒකයි විශේෂයෙන්ම. අනික තියෙන්නේ මේ සභාව තියෙන්නේ නීති සම්මත කරගන්න. අපි සමහර විට 1-2 වෙනකම් වැඩ කටයුතු පටන් ගන්න. ජනතාව අපිට ගෙවන්නේ රංගපාන්න නෙමෙයි. නීති සම්මත කරන්න. රංගපාන්න පුළුවන් පාර ගිහි. ඒක විරුද්ධත්වයක් නැහැ. නීතිය අනුව. ඉතින් මම යෝජනා කරනවා මම කැබිනට් මැද කතා කරනවා අලුත් සංශෝධනයක් ගේන්න කියලා නීති වලට පළවෙනි පැයෙන් පස්සේ ප්‍රධාන වැඩ කටයුත්තට යන්න ඕනේ. Only 1 hour after that we get to the main business. දැන් නීති ගණනාවක් එවන්න තියෙන එන අවුරුද්දට. තවත් කල් යන්න බෑ. මැතිවර දැන් එන අවුරුද්දේ മന്ത്രിවරුන්ට තමන්ගේ ආසන වලට යන්න තියෙනවා. සංවර්ධන වැඩ කටයුතු තියෙනවා. ඒ ටික කරන්න ඔප්පු ටික දෙන්න තියෙනවා. ඉතින් ඔය කරන ගමන් මෙතන හිර වෙන්නත් බෑනේ. ඉතින් මම යෝජනා කරන්නේ කැබිනට් මණ්ඩලය කතා කරලා පළවෙනි පැයෙන් පස්සේ සභාවේ අනුමැතිය නැත්තම් we get on to the main business of the house. ඒ කළා අපේ වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් මම බැලුවේ මේ කාරණා ගැන විශේෂයෙන්ම සඳහන් කරන්න. මම බලාපොරොත්තු වෙනවා මේ ගැන තවත් කරුණු පැහැදිලි කරන්න ඕන මොනවා නම් විපක්ෂයට ඒක කරන්න පුළුවන් කියලා. ඒත් මම හිතන්නේ මම හිතන්නේ උවමනාවක් තියනවා කියලා ගරු කතානායකතුමනි මේ මෙසර්ස් ABC Enterprise තියාගරාජ විනයමූර්ති MP DUK මාපපත්‍ර නඩුව සභාගත කරන්න කාට හරි ඕනනම් මම සභාගත කරන්න. එහෙනම් මම ඒක සභාගත කරනකර ස්තුති කළා මම අපි අවසන් කරමු. විපක්ෂ නායකතුමා. කතානායකතුමනි පළමුවෙන්ම ඉල්ලීමක් කරනවා ගරු ජනාධිපතිතුමාගෙන් එතුමා ඉදිරිපත් කරපු කතාවට මම පිළිතුරු සපයන නිසා ඔබතුමාට හැකියාවක් තිබේ නම් රැඳී ඉන්න මම එකින් එකට ඔබතුමාට උත්තර දෙන්නම් කරුණාකරලා ඔබතුමා රැඳී සිටින්නේ කියලා මම ඉල්ලීමක් කරනවා. පළවෙනි කාරණාව ඔබතුමා පාර්ලිමේන්තුවට පැමිණ
අදහස් ඉදිරිපත් කිරීම ගැන අපි සතුටු වෙනවා. එතුමා කිව්වා ඊයේ ඡන්දයට එතුමා ස්තුතිවන්ත වෙනවා කියලා පක්ෂ දුන්නු අයට ඒ වගේම විපක්ෂ දුන්නු අයට ස්තුතිවන්ත වෙනවා කිව්වා. ඒ මොකද විපක්ෂයට ඉන්න ගාන විපක්ෂය දැනගත්තයි කියන කාරණාව. මම ඔබතුමාට මතක් කරන්න කැමතියි 225ක ඡන්දයට වැඩිය අපිට වටිනවා ජනාධිපතිතුමනි ලක්ෂ 220ක ඡන්දය. ලක්ෂ 220ටම ඡන්ද දෙන්න බෑ. ඒ මොකද voting population එක වෙනස්, රටේ population එක වෙනස්. හැබැයි ඇත්ත වශයෙන්ම අපිට වටිනවා සර්ව ජන ඡන්ද බලය. ඉතින් ඔබතුමා පුනාම ඔබතුමාගේ අභිමතය ඔබතුමාගේ බලපෑම උපයෝගී කරගෙන ඡන්ද කල් දමන්නට කටයුතු කරලා තිබෙනවා. මම ඔබතුමාට කියන්න කැමතියි ලක්ෂ 220 වර්ම ලබා ගැනීමේ ඔබතුමාගේ කැමැත්තක් තියෙනවා නම් කරුණාකරලා ඉස්සලා තියෙන පළාත් පාලන මැතිවරණය. ඔබතුමා ඉදිරියට තියන්න යන ඡන්ද ගැන ඒක වෙනම කාරණාවක්. ලක්ෂ 220 ඡන්ද බලමු. මේ 225 ඡන්ද නෙවෙයි. කොහොමටත් 225 ඡන්දේ තීන්දුවනේ 2020 මහමැතිවරණයනේ. ඉතින් මම ඒක ඔබතුමාට පළවෙනි කාරණාව හැටියට පැහැදිලි කරන්න කැමතියි. විශේෂයෙන්ම අපිට ඊ타මත්ම වැදගත් වන්නේ මහපාරේ පොදු ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී මතය. එහෙම නැතුව 2019 ජනාධිපති වරමක් අරගෙන 2020 මහමැතිවරණ වරමක් අරගෙන ඔබතුමාම දන්නවනේ ඔබතුමාට ලැබුණු වරම 2020 බිඳුවයිනේ. ඡන්දෙන් බිඳුවයි නෑ. ඔව් ඒ ප්‍රොපෝෂන් ඉන්න මං ඉවර නෑ. ප්‍රොපෝෂනල් රෙප්‍රසන්ටේෂන් එක 91යි. හරි. දිස්ත්‍රික් මට්ටමේ ඡන්දෙන් බිඳුවයි. මොකද 240 ගාණක් ඡන්ද හම්බුන හින්දා එක පින් මන්ත්‍රීකමක් හම්බුණා. ඒක ලැබුණා. ඒක මම පිළිගන්නවා. අපිට වැදගත් වෙන්නේ මහපාරේ ප්‍රජාතන්ත්‍රවාදය. පොදු ජනතාව අතර ප්‍රජාතන්ත්‍රවාදය. ඉතින් ඒක තමයි පළවෙනි කාරණාව. ඔබතුමා බොහෝම ලොකු තෘප්තියක් ලොකු වින්දනයක් ලැබුවා මේ නඩු අංකයක් වෙනස් වීම පිළිබඳව. ඇත්ත වශයෙන්ම මම මේක වගකීම බාර ගන්නවා. මොකද වගවීමක් තියෙන්න ඕන, වගකීමක් තියෙන්න ඕන, accountability එක තියෙන්නත් ඕන, responsibility එක තියෙන්නත් ඕන. ඒ හැමදේම බාර ගන්න මට තියෙන්නත් ඕන, responsibility එක තියෙන්නත් ඕන. ඒ හැමදේම බාර ගන්න මට කෂේරුකාවක් තියෙනවා. මම ඔබතුමාට කියන්න කැමතියි. ඔව් අපි සඳහන් කරේ ප්‍රශ්නේදී SCFR 19523 කියලා. ඇත්ත වශයෙන්ම ඒක සඳහන් වෙන්නට ඕන SCFR 19522. නෑ මට ඕනේ මම ළඟ තියෙනවා. That's all right. No problem. හරි. ඉතින් මේ 22 කියන එක 23 වෙලා ලියවුණා. ඔබතුමා අහලා තියෙනවානේ ගුරුන්ටත් අකුරු වරදිනවා. මම නම් ගුරුෙක් නෙවෙයි ඔබතුමා වගේ. හරි. ගුරුන්ටත් අකුරු වරදිනවා. ඉතින් මේ 22 එක නැතුව මේ 23 එක නැතුව 22 එක අල්ලගෙන ඔබතුමා ඉතින් අර මොනවත් නොදන්න බහුතරයකට මෝඩ චූන් එකක් දුන්නා. හැබැයි මේ ප්‍රශ්නේ අන්තර්ගතය තියෙනවා. බොහොම පැහැදිලිව. මට ඔබතුමාට කියන්න කැමතියි ඔබතුමාගේ ගෝල බාලය මට මේක හරියට ඉදිරිපත් කරන්න දුන්නේ අයියේ. දැන් ඔබතුමාගේ ගෝල බාලය වෙලානේ තින්නේ. මම ඇහුවේ මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, පී.බී. ජයසුන්දර, අජිත් නිවාඩ් කබ්‍රාල්, එස්.ආර් ආටිගල, ඩබ්ලිව්.ඩී. ලක්ෂ්මන්, සමන්ත කුමාරසිංහ මෙන්න මේ අය එකට එකතු වෙලා මේ රටේ වැරදි ආර්ථික කළමනාකරණයක් තුලින් රට බංකොලොත් කරයි කියන තීන්දුව ගැනයි මම කතා කරේ. ඉතින් මන් දන්නේ ඔබතුමා මේ 23 22 කියන ඉලක්කම් දෙකේ පැටලිලා ඔබතුමාට මන් දන්නේ අකුරු කියවන්න හැකියාවක් නැද්ද කියලා මේ හොඳට තියෙනවා නම් ගහලා. ඔක්කොම විස්තරේ තියෙනවා. මුළු රටම දන්නවා තීන්දුව. ඉතින් මන් දන්නවා ඔබතුමාට සාක්ෂරතාවය ඉහළින් තියෙනවා. ඔබතුමාගේ 134 සාක්ෂරතාවය කෙසේ වෙතත් මේ ඔබතුමාට කියවීමේ හැකියාව තියෙනවා. හරි? මන් දන්නේ ඔබතුමාට මේ ඉලක්කමක් අල්ලගෙන මේ ටෙක්නිකැලිටි එකක් අල්ලගෙන ඒක එල්ලිලා ඔබතුමා නිකන් මෝඩ චූන් එකක් අර සාක්ෂරතාවෙන් පහළ 134කට ලබා දීම ගැන මම ඇත්ත වශයෙන්ම කනගාටු වෙනවා. මම හිතන්නේ it's beyond your intelligence.
ඔබතුමාගේ බුද්ධියට මම හිතන්නේ මම ඔබතුමාට බාධා කරේ නැහැ. ඔබතුමාගේ ගෝලබාලින්ටත් කියන්න බාධා කරන්න එපයි කියලා. සදාචාර සම්පන්න දේශපාලනයක් අනුගමනය කරනවා නම් නැති කෑ ගැහුවොත් කවන්න මට කෑ ගහන අතරතුරේ ඔබතුමා දන්නවනේ ප්‍රේමදාසලට ඒක පුළුවන් කියලා. දන්නවනේ දෝෂාභියෝගේ මගේ තාත්තා කතා කරපු ආකාරය. ඉතින් අපිටත් පුළුවන් ඒ හැකියාව. නෑ මම ඔබතුමාට ඉන්ටරප්ට් කරේ නෑනේ. I didn't interrupt you. මේ ගරු ජනාධිපතිතුමනි ඔබතුමා කියපු කරුණු කාරණා මම බොහෝම ඉවසිලිවන්තව අහගෙන හිටියා. මගේ ඇත්තටම ඔබතුමාට ගරුත්වයක් තියෙනවා. හරි. I have respect and honor for you. So please reciprocate it. මම කතා කරනකොටත් ඔබතුමා මැදට පයින් නැතුව ඉන්න. ඒ වගේම ඔබතුමාගේ මේ අර ගෝල බාලුවට පොඩ්ඩක් කියන්න නිකන් මේ නිහඬව ඉන්න කියලා. මේ මම දන්නවා ඔබතුමාගේ ලිටරසි එක ඒගොල්ලන්ට නෑ. ඔබතුමාගේ සාක්ෂරතාවය ඒගොල්ලන්ට නෑ. ඒක කෙසේ වෙතත්. ඉතින් ඇත්තටම ගරු ජනාධිපතිතුමනි ඔබතුමාට මේ ප්‍රශ්නය කියවීමේ හැකියාව තියෙනවා. මන් දන්නේ ඔය කියවන්න බැරි මිනිස්සෙකුට කියවලා ඔබතුමා නම්බරේ විතරක් කියවුවද කියලා. මේකේ පැහැදිලිවම තියෙනවා. අනිත් එක ජනාතුමා ඔබතුමාගේ කටින් මේ සභාව ඇතුළත මේ සභාව පිටත මේ මහින්ද රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ බැසිල් රාජපක්ෂ ඇතුළු පොහොට්ටු ආණ්ඩුව ගත්ත අමනෝඥ තීන්දුව ඔබතුමා කීපාරක් විවේචනය කළා තියෙනවද? මේක ඇතුලේ ඇඟිල්ල දික් කරලා බැසිල් රාජපක්ෂට කිව්වේ ටේබල් ද IMF agreement කියලා. කිව්වද නැද්ද? ඔබතුමා කීපාරක් විවේචනය කරාද? අනේ ඔබතුමා ඇයි එහෙම විවේචනය කරලා ඇයි දැන් මේගොල්ලොන්ව රැකගන්න කටයුතු කරන්නේ? දැන් බලන්න මම ඔබතුමාට ඕනනම් දෙන්න වීඩියෝ එකක්. මොකද මම ඒක ප්‍රසිද්ධ කරන්න යන්නේ නැහැ. ඔබතුමාගේ තියෙනවා මෙතන දර්ශනයක් හරියට ඔය පුටුවේම වාඩි වෙලා මේ පාර්ලිමේන්තුවේ මහින්ද හොරා අපිට එපා ඔබතුමා ජනාධිපති අගමැති හැටියට. ඊට පස්සේ කොහොමද ඔබතුමා ගිහිල්ලා එතුමත් එක්ක කේක් කපලා happy birthday to you කියන්නේ? මේ සාක්ෂි සහිතව මම මේ ඉදිරිපත් කරන්නේ. ඉතින් මම පැහැදිලිවම මේ කරුණු කාරණා මම ඔබතුමාට ඉදිරිපත් කරන පුද්ගලික මට ඔබතුමාව එම්බැරස් කරන්න හේතුවක් නැහැ. ඔබතුමා නෙවෙයි එම්බැරස් වෙන්නේ මේ 134 එම්බැරස් වෙයි. හරි පොඩ්ඩක් ඉන්නකෝ මට කතා කරන්න දීලා. හරි බලාගෙන ඉන්න. හරි මම විශේෂයෙන්ම මේ අවස්ථාවේ ඔබතුමාට මතක් කරන්න කැමතියි ඔබතුමාගේ ඊළඟ පොයින්ට් එක පබ්ලික් ට්‍රස්ට් එක ගැන. දැන් ගරු ජනාධිපතිතුමනි මට කියන්න කරුණා කරලා පැහැදිලි මැන්ඩේට් එකක් නැතුව පැහැදිලි වරමක් නැතුව කොහොමද ගවර්න් කරන්නේ? ඇත්ත වශයෙන්ම පැහැදිලි වරමක් ඒ වගේම යන ගමන් මාර්ගයේ යා යුතු ගමනාන්තේ දර්ශනයේ ප්‍රතිපත්තිය යම් කිසි ඒකාග්‍රතාවයක් තියාගෙන තමයි ඉදිරියට යන්නට ඕන. ඔබතුමා අවස්ථානුකූලව අවස්ථාවාදීව ප්‍රජාතන්ත්‍රවාදයට පයින් ගහලා ජනවරම් කියන නාමයට පයින් ගහලා මිනිස්සුන්ගේ ජන මතයට ඒ තුට්ටු දෙකකටවත් රකින්න නැතුව තමන්ගේ පුද්ගලික ඕනෑපාකම් මත තීන්දුව අරගෙන කටයුතු කරාට තමුන්නාන්සට අපිට ඇඟිල්ල දික් කරලා කියන්න බෑ වගකීම් වලින් පැහැර හැරියයි කියලා. අපි වගකීම් බාර ගන්න සූදානම්. තියන්න මැතිවරණ. තියන්න පළාත් පාලන මැතිවරණ. දෙන්න ලක්ෂ 220ට ජනවරම පාවිච්චි කරන්න අයිතිය. ජනවරම උරගා බලන්න. උරගා බලලා වරමින් අපි ඕනම වගකීමක් බාර ගන්න ලෑස්ති කියන එක මම මේ අවස්ථාවේ ඔබතුමාට කියන්න කැමතියි. ඊට පස්සේ ඔබතුමා ක්‍රිකට් ගැන කතා කරා. ක්‍රිකට් වල වැඩපිළිවෙල ගැන කතා කරා. ඔබතුමා මම දන්නේ ඔබතුමාට කවුද මේ දිරච්ච කඩු දෙන්නේ කියලා. ඔබතුමා පින්තූරයක් ගැන කතා කරලා ඇත්තට මේ පින්තූරය ගැන රොෂාන් රණසිංහ මැතිතුමා කියනකොට මමයි ඇහුවේ කවුද මැද ඉන්නේ කියලා කියන්නේ. දැන් ඔබතුමාද මෙතනට ඇවිල්ලා මැද ඉන්න එක්කෙනා ඔබතුමයි කියලා උත්තරේ දුන්නා. වැරදි. ඔබතුමා වැරදි පින්තූරයක් ගැන කතා කරන්නේ. මම පෙන්නන්නම් පින්තූරය. මැද ඉන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එකේ සභාපතිතුමා. මේ මම පෙන්නන්නම්. ක්‍රිකට් බෝඩ් එකේ සභාපතිතුමා නෑ මම පෙන්නන්නේ මේක බොරුවක් නෙවෙයි. ඔබතුමාට දැක බලා ගන්න ඕන මම දැන් ගෙවන්න. නෑ පොඩක් අහගන්නකෝ. මේ බාධා කරන්න එපා. බාධා ගන්න. ඉතින් බලන්න
මේ පින්තූරේ එම පෙන්වන්නම්. ඔන්න පින්තූරේ. ඔමින් මෙහෙම මේ මම තොරතුරු නැතුව මම කතා කරන්නේ නැහැ. මම ඇහුවා මැද ඉන්න පුද්ගලයා කවුද කියලා. මැද ඉන්න පුද්ගලයා ක්‍රිකට් බෝඩ් එකේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ සභාපතිතුමා. මේ ශම්මිසිල්ල මහත්මයා. මේ I have the photograph. එතකොට ඔබතුමා පඩෙන් වන්න මෙන්න පින්තූරේ. මෙන්න පින්තූරේ මැද ඉන්නේ ශම්මිසිල්ල. දැන් ඔබතුමා මේ සභාවට ඇවිල්ලා මම දන්නේ නැහැ කවුරු හරි මොනවා හරි දිරච්චල අනුවක් දීලා කියලා. ඔබතුමා කතා කරන්නේ වෙනත් පින්තූරයක් ගැන. ඔබතුමා කතා කරනවා ඒ අධිකරණේ විනිශ්චකාරතුමා දියුරුම් දුන්න වෙලාවේ ගත්ත පින්තූරයක් ගැන. ඔබතුමා පින්තූර පටලවලා තියෙන්නේ. මේ හැමෝම ඔබතුමාව පටලවලා තියෙන්නේ. හැමෝම ඔබතුමාව අච්චාරු කරවලා තියෙන්නේ. ඒකනේ හැම වෙලාවෙම අපි දිහා සිනහ මුසුමුණින් බලලා මට මේ යක්කෝ එක්ක ඉන්න බෑ ඔයගොල්ලෝ හරි එන්නේ කියන්නේ. මට තේරෙනවා. ඔබතුමා විඳින දුක, ඔබතුමා විඳින අමාරුව ඒක අපිට තේරෙනවා. හොඳ දැනුත් hina වෙනවා. පොඩ කැමරාවක ફોකස් කරන්න ජනාධිපතිතුමාගේ මුණ දිහා. දැනුත් hina වෙනවා. මට ඔබතුමාගේ පීඩනය, ඔබතුමාගේ අසහනය, ඔබතුමාගේ දුක කඳුල වේදනාව මට තේරෙනවා ජනාධිපතිතුමනි. හැබැයි ඔබතුමාගේ දර්ශනය වෙනස්. අපේ දර්ශනය වෙනස්. අපි අනුගමනය කරන්නේ මානුෂීය ධනවාදය කේන්ද්‍ර කරගත් සමාජ ප්‍රජාතන්ත්‍රවාදය. කනගාටුවෙන් හෝ කියන්නට ඕන ඔබතුමා ක්‍රියාත්මක කරන්නේ ලුම්පන් ධනවාදය, ගජමිතුරු ධනවාදය, මිත්‍රත්වය කේන්ද්‍ර කරගත් ධනවාදය. ඒ න්‍යාය අපි නැහැ. නමුත් ඉතින් ඔබත් අපත් ජනතුමා පොඩ මූණ බලන්නකෝ. ජනතුමා මූණ පොඩ බලන්න. ජනතුමනි අපි කාලයක් එකට වැඩ කරා. ඒක වෙනම දෙයක්. හැබැයි අපි දැන් ඒ න්‍යායන් වෙනස්. ඔබතුමාගේ න්‍යාය වෙනස්. අපේ න්‍යාය වෙනස්. ඒ නිසා මට තේරෙන ඔබතුමාගේ අසහනය, ඔබතුමාගේ අසහනයට එකම විසඳුම ඉක්මනින් මැතිවරණයක් කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න කැමතියි. මේ එක යක්කු දෙන මේ දිරච්චලනු බොරු පින්තූර නඩු අංක මේවා ගැන පැටලිලා අනේ ඔබතුමා අමාරුවේ වැටෙන්න යන්න එපා. තියෙන ක්‍රෙඩිබිලිටි එකත් ඔබතුමා නැති කරගන්න එපා. අනික් කාරණාව මම කියන්න කැමතියි. ඇත්ත වශයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳව මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. ඔබතුමාගේ යටතේ සිටින ක්‍රීඩා ඇමතිවරයාට ඔබතුමා සවන් දෙන්න. ඔබතුමා සවන් දීලා එතුමාගේ අදහස් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න. මම මේක පුද්ගලිකව ඔබතුමාට කියන කාරණාවක් නෙවෙයි. ඔබතුමාට හැමදාම වැරදුණු තැන තමයි ඔබතුමාට උපදෙස් දුන්නු දෙන්නේ තුන් දෙනෙක් වටේ තියාගත්ත නිසා ඔබතුමාට මේ රටට සේවයක් කිරීමේ අවස්ථාවන් අහිමි වුණා. ඒ සම්බන්ධකම් ඔක්කොම ඉවත් කරගන්න. මේ කැබිනට් එකේ ඇමතිවරයෙක් කියන්නේ ඔය අනිත් අයට වැඩි ඔක්කොම ඉහළින් තියාගන්න ඕන පුද්ගලයෝ. මේගොල්ලන්ට සමන් දෙන්න. රෝෂාන් රණසිංහ මැතිතුමා ඉදිරිපත් කරන හැම දේ පිළිබඳව අපි එකග නැහැ. වාරි ප්‍රතිපත්ති ගැන, කෘෂි ප්‍රතිපත්ති ගැන අපිට තියෙනවා ප්‍රශ්න. අපිට තියෙනවා ගැටලු. මහවැලි ශේෂ්ත්‍රයේ ගැටලු තිබෙනවා. වාරි මාර්ග ශේෂ්ත්‍රයේ ගැටලු තිබෙනවා. හැබැයි මේ ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳව මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. රෝෂාන් රණසිංහ මැතිතුමාට සවන් දීලා ඔය ඔබතුමා වටේ සිටින ගෝලබාලයෝ ටික ඉවත් කරලා එතුමාගේ අවංක අදහස් සහ සිතිවිලි වලට සවන් දෙන්න. ඒ විතරක් නෙවෙයි. ඔබතුමා රෝෂාන් රණසිංහට විතරක් නෙවෙයි. තමන්ගේ අධිකරණ ඇමතිතුමාගෙන් පොඩක් උපදෙස් ගන්න. ක්‍රිකට් ගැන. හොඳ පුද්ගලයෙක්නේ. දැන් ඔබතුමාට අර ඉලක්කම 22 නෙවෙයි 23 නෙවෙයි කියන එක එතුමාත් කියන්නේ නැතිනේ. උපදෙස් දෙන්නේ නැතිනේ. ඒ උපදෙස් විතරක් නෙවෙයි. ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳව එතුමාගෙන් විමසන්න. එතුමා දෙයි එතකොට හොඳ කරුණු කාරණා සහ යෝජනා. මම එකක් ඔබතුමාට කියන්න කැමතියි බොහොම පැහැදිලිව. කරුණා කරලා මේ පාර්ලිමේන්තු සභාගර්භය තුල අපි ඓතිහාසික යෝජනාවක් ක්‍රියාත්මක කරා. ඒක බාල්දු කරන්න එපා. ඒක පළුදු කරන්න එපා. ඒක යටපත් කරන්න එපා. මම විපක්ෂ නායක හැටියට යෝජනා කරා. නිමල් ශ්‍රීපාල සිල්ව මැතිතුමා, ඔබතුමාගේ හොඳම ගෝලයානේ. නිමල් ශ්‍රීපාල සිල්ව මැතිතුමා. එතුමා ස්ථිර කරා. එතුමාට ඇහෙන්නේ කියනවා එතුමාට දුක හිතේ. හරි. නෑ මේක නඩුවට සම්බන්ධ නැහැ ඒකින්ද කමන්නේ නැහැ. මෛත්‍රීපාලගේ ගෝලයා කියන්න ඕනේ නැහැ. ජනාධිපතිතුමාගේ ගෝලයා කියලා කියන්නේ. එතුමා ස්ථිර කරේ. එතකොට
මේ පාර්ලිමේන්තුවේ ඒකමතික තීන්දුවක් ආවා ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳව. හරි? ඒකමතික තීන්දුවක් ආවම ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳව ඔබතුමත් අපි සියලු දෙනාම දන්නවනේ. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හදවතට එකව මම මේ කියන්නේ. ඔබතුමත් හෘද සාක්ෂිය පොඩ්ඩක් විමසලා බලන්න. මෙතන බැරි නම් මන්දිරයට ගිහිල්ලා කඩපත ඉස්සරහට ගිහිල්ලා පපුවට තට්ටු කරලා අහන්න. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ අන්ත දූෂිත වංචා ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක. අනිත් එක දැන් ඔබතුමාට මම කියන්න කැමති මම අද උදේ කාරණාවක් මතු කරා ඒක ඔබතුමාටත් වැදගත් වෙයි. ඒක ඔබතුමා ඔය අදාළ බලධාරීන්ට කතා කරනකොට ඒක විශේෂයෙන්ම ප්‍රයෝජන වෙයි. ගරු ජනාධිපතිතුමනි ඔබතුමා දන්නවද දැන් අපේ under 19 ටූර්නමන්ට් එක සවුත් ඇෆ්‍රිකා වලට ගෙනහිලා තිබෙනවා. under 19 ටූර්නමන්ට් එක. ඒක බොහොම ඛේදනීය කාරණාවක්. ඒක බොහොම ඛේදනීය තත්ත්වයක්. කනගාටුවට හේතුවක්. හැබැයි ඔබතුමා දන්නවද අපේ රටේ 5 වතාවක් ICC ටූර්නමන්ට්ස් තියලා තියෙනවා. මේක ඔබතුමාට පුළුවන් ඔබතුමාගේ තර්කවලට පාවිච්චි කරගෙන ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එකට දැනුවත් කරන්න. 5 වතාවක් ශ්‍රී ලංකා හෝස්ට් කරලා තියෙනවා. 2000 under 19 World Cup එක. 2002 Champions Trophy එක. 2006 under 19 World Cup එක. 2011 CWC and 2012 World T20 එක. ඔක්කොම ICC ටූර්නමන්ට්ස් පවත්වලා තියෙන ඉන්ටරිම් කමිටිස් යටතේ. ඔන්න නැත්ත කතාව. එතකොට මේක පිළිබඳව ඔබතුමා දැන් විවිධ පුද්ගලයන්ට කතා කරනවා කියවනේ. කරුණාකරලා ICC එකට කතා කරන්න. ඒ වගේ මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. ශම්මි සිල්වා සභාපතිතුමා කොහොමද ලියුම් ලියන්නේ ICC එකට බලපෑම් කරලා අපේ රටේ ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එක සස්පෙන්ඩ් කරන්න කියලා. නොවැම්බර් 6 වෙනිදා 7 වෙනිදා 9 වෙනිදා ලියුම් මම සභාගත කරලා තියෙනවා. අපේ මහලේකම්තුමිය සභාගත කරපු ලියුම් තුන ගෙනල්ලා ජනාධිපතිතුමාට දෙන්න එතුමා දන්නේ නැතු වෙදී. කරුණාකරලා ගෙනල්ලා දෙන්න. ඒ ලියුම් තුනේ තියෙනවා ඉතාමත්ම පැහැදිලිව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සභාපතිවරයා ඉල්ලීමක් කරනවා ICC එකෙන් ශ්‍රී ලංකාවේ ක්‍රිකට් බෝඩ් එක තහනම් කරන්න කියලා ක්‍රිකට් තහනම් කරන්න කියලා. එහෙම කොහොමද වෙන්නේ? මේ රටේ පුරවැසියෙකුට පුළුවන්ද එහෙම ජාත්‍යන්තර ආයතනයකට ගිහිල්ලා එහෙම තහනම් කරන්න? දැන් මට මතකයි අපේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනාධිපති වෙලා ඉන්න කාලේ ඔබතුමාට කොච්චර ඇඟිල්ල දික් කරාද පිටරට ගිහිල්ලා කේලම් කියනවා කියලා යුද්ධයට විරුද්ධව. ඇත්තම කියනවා ඔබතුමා එහෙම කරේ නෑනේ. ඒක අපි දන්නවනේ. එතුමා ඒක නිර්මාණය කරපු ප්‍රබන්ධයක්. මහින්ද රාජපක්ෂ මැතිතුමා ඔබතුමාට ඇඟිල්ල දික් කරලා කිව්වා පිටරට ගිහිල්ලා කේලම් කියනවා කියලා යුද්ධයට විරුද්ධව. එහෙම ඔබතුමා කරෙත් නෑ අපි කරෙත් නෑ. ඔන්න ඇත්තම කතාව. හරි? එහෙම තත්ත්වයක් තිබියදී කොහොමද ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ සභාපතිවරයා විදේශීය රටකට සමාවෙන්න ජාත්‍යන්තර ඉන්ටර්නැෂනල් ක්‍රිකට් කවුන්සිල් එකට ලියුම් ලියලා ශ්‍රී ලංකා ක්‍රිකට් තහනම් කරන්න කියන්නේ? කොහොමද එහෙම කියන්නේ? එහෙම කරන්න පුළුවන්ද? මේ රටේ පුරවැසියෙකුට පුළුවන්ද මේ රටට විරුද්ධව ලක්ෂ 220ක් ක්‍රීඩා ලෝලීන්ට විරුද්ධව එහෙම ಜಾති ද්‍රෝහී දේශද්‍රෝහී ක්‍රියාවක් කරන්න? ජනාධිපතිතුමාගේ මං අහනවා ඒකට උත්තරේ. කතා කරලා ඉවරන පස්සේ උත්තරේ දෙන්න. අනේ යන්න එපා. ඔබතුමා ඉන්න. නෑ ඔබතුමා ඉන්නකොට පොඩ්ඩක් හරි සුන්දරත්වයක් තියෙනවා. මේ වෘකය 134 තමයි ප්‍රශ්නේ අපිට තියෙන්නේ. ඔබතුමා ඉන්න මෙතන. විශේෂයෙන් නෑ මේවට පොඩ්ඩක් සවන් දෙන්න. මේව පොඩ්ඩක් ඔබතුමාට තියෙනනේ යම්කිසි දරා ගැනීමේ උරා ගැනීමේ ශක්තිය පොඩ්ඩක් ඉන්න ඕන. මම ඔබතුමාට කියන්න කැමති විශේෂයෙන්ම මේ අවස්ථාවේ ඒ පාර්ලිමේන්තුව තුල අපි හොඳ යෝජනාවක් ඉදිරිපත් කරේ. ඒ යෝජනාව ඉදිරිපත් කරලා මම ඉදිරිපත් කරපු කරුණු කාරණා සාක්ෂිත් ඉදිරිපත් කළා. ඔබතුමා ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයට කතා කරලා ඒ වගේම ඔබතුමා සම්බන්ධ අනිකුත් අයට කතා කරලා මේ කැත වැඩේ මේ ජරා වැඩේ එක පුද්ගලයෙකුගේ අභිමතාර්ථය පරිදි මේ කටයුතු කිරීම වහාම ඔබතුමා පරීක්ෂණයක් පවත්වලා මේ දේශද්‍රෝහී රාජද්‍රෝහී ක්‍රියාවට විරුද්ධව ඔබතුමා රටේ ජනාධිපතිවරයා හැටියට කටයුතු කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඒ වගේම ඔබතුමා මේ රැකව මහත්මයා ගැන කතා කරා. ඉතින් රැකව කියන නමක්වත් අපි විපක්ෂයේ කිව්වේ නෑනේ. කවුද කිව්වේ? හැන්සාඩ් එක චෙක් කරලා බලන්න. කවුද කිව්වේ මේ ඔබතුමාට මේ දිරච්ච නනු දෙන්නේ? කවුද රැකව ගැන කිව්වේ? කිසිම කෙනෙක් කිව්වේ නෑ. හැන්සාඩ් එක පරීක්ෂා කරලා බලන්න. රැකව කියන නමවත් කිව්වේ නෑ.
මේ විපක්ෂයේ කිසිම කෙනෙක්. සමගි ජන බලවේගයේ සමගි ජන සන්ධානයේ කවුරුත් කිව්වේ නැහැ. ඉතින් ගරු ජනාධිපතිතුමනි අනේ ඔබතුමාටත් මේ මන් දන්නේ කවුරු දිරච්ච ලනු දෙනවද කියලා බලාගෙන පොහොට්ටුවෙන්ම දෙනවද දන්නේ නැහැ. ඒක ගැන පරිස්සම් වෙන්න. අර ඔබතුමා පත් කරපු පොහොට්ටුවේ ඒගොල්ලෝ දෙනවද දන්නේ නැහැ මේ දිරච්ච ලනු ටික. ඒ වගේ මම ඔබතුමාට කියන්න කැමති අවසාන වශයෙන් කරුණු දෙකක්. ඔබතුමා සඳහන් කරා කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක ගැන. මතකද ඔබතුමා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ව්‍යවස්ථා සංශෝධනයක් තුල පාර්ලිමේන්ටරි කවුන්සිල් එකක් ගෙනාවා. ඔබතුමාම මට මතක නැහැ මේක ඇතුලේ කිව්වද කියලා. එළියේ කිව්වා it's a rubber stamping body කියලා පාර්ලිමේන්ටරි කවුන්සිල් එක. ඒ කියන්නේ නිකන් මේ තැපැල් කන්තෝරුවක අර සීල් එක ගහලා නිකන් කිසිම බලයක් නැති නිකන් ආයතනයක් කියලා. ඔබතුමයි කිව්වේ. දැන් ඒක නව ව්‍යවස්ථා සංශෝධනයෙන් පස්සේ ව්‍යවස්ථාදායක සභාවට ලැබිලා තියෙන බලයක්. ඇයි ව්‍යවස්ථාදායක සභාවකට ඔබතුමත් එකඟ වන්නේ? It is a check and balance on the power of the executive. මේ රටේ tripartite system එක තුල විධායකය, ව්‍යවස්ථාදායකය, අධිකරණය. විධායකයේ check and balance කරන්න තමයි කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකක් තියෙන්නේ. ඍජුවම ජනාධිපතිවරයාට තමන්ට ඕන විදියට හිතුමතයට පත්වීම කරන්නට නෙවෙයි. It is a check and balance. ඒකට කියනවා සංවරණ සහ තුලන කියලා. කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක ස්ථාපනය කරේ check and balance එකක් හැටියට presidential power එකට. presidential නෑ please don't interrupt. Send me those 3 letters, then I will follow it up. You said there were 3 letters, no? Yes. You tabled? Send those to me. I'll follow up on that. Honorable President, all these 3 letters So send it are to me. public knowledge, yes. Yeah, so send it to me. Yeah, even the Vijay News Group knows about these letters. I know that. Vijay News Group එකක් දන්නවා මේ But I letters don't ගැන. read ඕන their ලංකම්. papers. අනේ යන්න එපා. අනේ පොඩ්ඩක් ඉන්න ඔහොම ඉන්න. අනේ ජනාධිපතිතුමා මගේ කතාව අහලා යන්න. කතාව අහලා යන්න. පැනලා යන්න එපා. හරි. අඩුවනේ ඕගොල්ලෝ හරි ඉන්න පොඩ්ඩක්. ඕගොල්ලෝ ඉන්න. අහලා එපා වෙලාද ඇහෙන දේ දරා ගන්න බැරිද දන්නේ නැහැ. අහගෙන ඉන්න. එකක් මම කියන්න කැමතියි. ව්‍යවස්ථාදායක සභාව කියන්නේ රබර් ස්ටෑම්ප් බොඩි එකක් නෙවෙයි කතානායකතුමා. මේක මේ ජනාධිපතිවරයා එවන දේවල් ස්ථිර කරන්න yes sir 3 bags full sir කියන්නේ නෙමෙයි ව්‍යවස්ථාදායක සභාවේ තියෙන කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. ඒ වගේම ජනාධිපතිතුමා කියනවා මේ පාර්ලිමේන්තුවේ මුල් පැයේ රඟපාන්න එපයි කියලා. රඟපාන්න එකද කරන්නේ? මේ රට විනාශ කරපු, මේ රට බංකොලොත් කරපු, මේ රට කුඩුපට්ටම් කරපු ඒ අයගේ නඩු තීන්දුව ගැන කතා කරන එක රඟපෑමක්ද? ලක්ෂ 220ක් හාමතේ, ගර්භණී මව්වරු හාමතේ, කුඩා දරුවන් හාමතේ, පාසල් යන දූ දරුවන් හාමතේ, ගොවියා දීවරයා කම්කරුවා ව්‍යවසායකයා ව්‍යාපාරිකයා සුළු මධ්‍යම පන්තිය ලක්ෂ 220 මානාත කරලා දැන් විධායක එනවා ව්‍යවස්ථාදායකට උපදෙස් දෙන්න පළවෙනි පැය මෙච්චරයි කියලා. ගරු කතානායකතුමනි මොනවද මේ විහිළු කතා? විධායකට පුළුවන්ද පාර්ලිමේන්තුව අස්සට ඇවිල්ලා පාර්ලිමේන්තුව උදේ පැය 1යි ඊට පස්සේ මේව කියලා කියන්න? තමුන්නාන්සේ කතාවගෙන ඉන්නවනේ. තමුන්නාන්සේ ඉන්නේ පාර්ලිමේන්තුවේ උත්තරීතර භාවය රකින්න. පාර්ලිමේන්ටරි සවරන්ටි එක රකින්න. මම ඔබතුමාට එකක් කියනවා මම දන්නේ 134 නම් වහල්ලු වෙලා ඉවරයි ජනාධිපතිතුමාගේ. ඔබතුමා වහලෙක් වෙන්න යන්න එපා. ඔබතුමාට වහල් වෙන්න බෑ. මේ පාර්ලිමේන්තු එකේ පාර්ලිමේන්තුවේ උත්තරීතර භාවය රකින්නට ඔබතුමා බැඳිලා ඉන්නවා. ඒක වෙනස් කරන්න විධායක කවුරුණත් ඒකට ඊට තියන්නේ නැහැ කියලා මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. බිස්නස් කමිටු එකේ සභාපති රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාද මහින්ද ආපාවේ වර්ධන කතානායකතුමාද? කවුද? ඔබතුමාම උත්තරේ දෙන්න. ඒ නිසා මම කනගාටු වෙනවා මගේ කතාව සම්පූර්ණ කරන්නට ඉඩ නොදී ජනාධිපතිතුමා මෙතනින් ගියා. මම දන්නේ මොකද හේතුව කියලා. මොකද එතුමා පටන් ගත්තෙම විද්‍යාවෙන් එතුමාව මුලා කරපු මේ පොහොට්ටු හොර කල්ලියේ උපදෙස් මත පව්
එතුමත් විනාශ වෙනවා. ස්තුතියි. ඔව් අධිකරණය. පොයින්ට් ඔෆ් ඕඩර් එකක්. ගරු විපක්ෂ නායකතුමා මම බොහොම කාරුණිකව ඔබතුමාගෙන් මේ ප්‍රශ්නය අහනවා. අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව ජනාධිපති ධූරය හිස් වුණාට පස්සේ ඒ ජනාධිපති තනතුරට කෙනෙක් පත් කර ගැනීමේ ක්‍රමවේදය සඳහන් කරලා තියෙනවා. එතකොට මේ පාර්ලිමේන්තුව අනුගමනය කළේ අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. එතකොට ඒ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව ජනාධිපතිවරයෙක් මන්ත්‍රීවරයෙක් අපි තෝරගත්තා. එතකොට මේ මන්ත්‍රීවරයා තෝරගන්නකොට මේ පැත්ත අයත් දුන්නා, ඔය පැත්ත අයත් දුන්නා. ඒක රහස් ඡන්දයක් නිසා අපි දන්නේ ගරු විපක්ෂ නායකතුමා වුණත් කලින් තිබුණු සහ සම්බන්ධතාවය මත රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ඡන්දය දුන්නද කියලා ඒකත් අපි දන්නේ නැහැ. ඒක අපිට අදාළත් නැහැ. හැබැයි එතුමට ඒ ඡන්දේ 134 දෙනාගේ සාක්ෂරතාවය පිළිබඳව ගරු විපක්ෂ නායකතුමා ප්‍රශ්න කරනවා. දැන් ඔබතුමා ඉල්ලුවේ නැහනේ. දැන් ඔබතුමා අඩු ගානේ ඔබතුමා හුඟක් වෙලාවට කතා කරන ඔබතුමාගේ ශක්තිය ගැන. ඉතින් ඔබතුමා අඩු ගානේ ඡන්දෙ ඉල්ලුවේ නැහැ. එතකොට ඔබතුමා ඡන්දෙ ඉල්ලන්නේ නැතුව ඉල්ලපු කෙනාට ඡන්දෙ දුන්නා. ඒක ඇත්ත. ඒ 134 අතරේ මම ප්‍රසිද්ධියේ කියලා ඡන්දෙ දෙන්න පෙරත් පසුත් මම එතුමාට ඡන්දෙ දුන්න කෙනෙක්. එතකොට එතුමා කියන විදිහට මේ 134ටම සාක්ෂරතාවයක් නැහැ. අනිත් එක එතුමා පාවිච්චි කරා අපි නිතරම කතා කරනවානේ අන්පාර්ලිමෙන්ටරි ලැන්ග්වේජ් එක මේ පාර්ලිමේන්තුවේ පාවිච්චි කරන්නේ නැහැ කියලා. හැබැයි ඔබතුමා මේ පැත්තේ ඔක්කොම ගොබ්බියෝ කියලා එක නමකින් හැඳින්වෙව්වා. එතකොට මම අහනවා එහෙම හඳුන්වන එක හරිද? එතකොට ඔබතුමා අවක කියවපුවාම ආණ්ඩු පක්ෂයේ කෙනෙක් කිව්වම ওই විපක්ෂයේ ඉන්නේ ඔක්කොම ගොබ්බියෝයි කියලා. එතකොට කොහොමද මේ පාර්ලිමේන්තුවේ ඇති වෙන තත්ත්වය? ඒක නිසා ගරු කතානායකතුමනි ඒ අන්පාර්ලිමෙන්ටරි ලැන්ග්වේජ් එකේ භාෂාව පාවිච්චි කරපු වචන හැන්සාඩ් එකෙන් ඉවත් කරන්න කියලා මම ඔබතුමාට කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔව්. කෑන්ත කරනවාද? ගරු කතානායකතුමනි අද වැදගත් විවාදයක් නිසා කෑම පැය භාගෙත් අපි විවාදයට ගම්මුද කියලා ඉල්ලීමක් කරනවා. සභාව එකඟද? ගරු කතානායකතුමනි බොහොම කෙටියෙන් විජේදාස රාජපක්ෂ මැතිතුමාට මම ඇත්තටම කනගාටු පළ කරලා සිටිනවා. ඔව් මම ස්වීපිං ස්ටේට්මන්ට් එකක් කරේ 134 ගැන. ඇත්තට මම හිතුවා ඔබතුමා අපේ පාර්ශවයට ඡන්ද දුන්නේ කියලා. එතකොට මම ඔබතුමාගෙන් අහන්න කැමතියි මේ ඔබතුමා මගෙන් අහුවා මේ මොකද මම ඉදිරිපත් වුණේ නැත්තේ කියලා. මම ඇත්තටම ඉදිරිපත් වෙන්න හිටියේ. නමුත් ඔබතුමා දන්නවා මේ පාර්ලිමේන්තුවේ සංයුතිය. ඔබතුමාටත් අංක ගණිතයේ ඉලක්කම් තේරෙනවනේ. ඒ සංයුතිය තුල අපි බැලුවා ඇත්ත වශයෙන්ම මොන පාර්ශ්වයේ නියෝජනය කරන පුද්ගලයෙකුටද වැඩි ප්‍රවණතාවයක් තියෙන්නේ වැඩි ප්‍රමාණයකගේ ඡන්ද ලබා ගන්න. හරි? නැතුව මම මේ අන්තිම මොහොතේ වෙනකන් මම ඉදිරිපත් වෙන්න හිටියේ. ඊළඟ කාරණාව තමයි මම කනගාටු වෙනවා ඇත්ත වශයෙන්ම මේ ඔබතුමා උගතෙක් තව උගතුන් කිහිප දෙනෙක් ඉන්නවා. හැබැයි අතේ ඇඟිලි ගන්නට ඉන්නේ. නමුත් ඉතින් අනිත් අයගේ ක්‍රියාකලාපයන් උගත් භාවය ඊයේ උදේ පාන්දර හැසිරීම් රටාව තුළ හැමෝටම තේරුණයි කියන එක මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමතියි ඔබතුමාට. අනික් කාරණා ඔබතුමා කිව්වේ මේ මගේ ඡන්දයට රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ලැබුණා දෝ කියන එක. මම හිතන්නේ ඔබතුමා හොඳින් දන්නවා මගේ චරිතය පිළිබඳව, මගේ ක්‍රියාකලාපයන් පිළිබඳව. මම මේ දවල් මිගෙල් රෑ ඩැනියෙල් චරිතයක් නෙවෙයිනේ. මම කියන්න දෙන දේ මූණටම කියනවා. ඇත්ත කතා කරනවා. පුද්ගලික තරහමරහකම් කාත් එක්කවත් නැහැ. හැබැයි ප්‍රතිපත්තිගරුකව ජනවරම කේන්ද්‍රීයව මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ ක්‍රියාත්මක වෙන්න ඕනේ කියන ස්ථාවරය අපි ඉන්නවා. ඒ නිසා ඔබතුමාවත් අඩුම ගානේ ජනාධිපතිවරයාට ශ්‍රී ලංකා ක්‍රිකට් ගැනයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැනයි සංවරණ සහ තුලන ගැනයි මේ රටේ තියෙන ත්‍රිත්ව රාජ්‍ය ප්‍රතිපත්තිය ට්‍රයිපාර්ටයිට් සිස්ටම් එක ගැන ලෙජිස්ලේචර් එක්සිකියුටිව් ජුඩිෂරි එක ගැන දැනුවත් කරන්න එතුමා නීතිඥයෙක් වුණාට මම දන්නේ එතුමා ඒක ගැන දැනුවත්ද නැද්ද කියන කාරණාව. බොහොම ස්තුතියි. මම හිතන්නේ නඩු අංකයත් ඔබතුමා වෙන්නදී පෙන්නලා දෙන්න නැත්නම්. නමුත් නඩු අංකයේ කෙසේ වෙතත් those are all subsidiary matters. If you look at the substance, we all know අපි හැමෝම දන්නවා මේ රට බංකොලොත් කරේ රාජපක්ෂ පාලනයේ ප්‍රමුඛ ඒ පාලනයේ අතකොළුවන් කියන එක සක්සු දක්ෂවම අපි නෙවෙයි ශ්‍රේෂ්ඨාධිකරණය තීන්දුව කළා තියෙනවා. අපි තීන්දුව කරේ ඊට ඉස්සෙල්ලා ශ්‍රේෂ්ඨාධිකරණය
නීතිමය ක්‍රමවේදය අනුව ඒක කරලා තියෙනවා. බොහොම ස්තුතියි සභානායකතුමා. ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුවේ අයවැය විවාදයේ අද දින කමිටු අවස්ථාවේදී සාකච්ඡා කරන්නේ වැය ශීර්ෂ 1 2 4 සිට 11 දක්වා 13 සහ 16 සිට 25 දක්වා කියන වැය ශීර්ෂ කාරක සභා අවස්ථාව. දැන් මම මෙහිදී සඳහන් කරන්න ඕනේ මේකටම අදාළ එක කාරණයක් මේ ගරු සභාවේදී කරුණු දෙකක් ඉදිරිපත් වුණා. ඒක සභාව විතරක් නෙවෙයි රටේ ජනතාවත් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව යම් දැනීමක් නැත්නම් නොමග යවන සුළුයි. පළවෙනි කාරණය තමයි මැන්ඩේට් කියන එක. මේ මැන්ඩේට් කියන එක මේ ව්‍යවස්ථාවේ කියලා තියෙනවා. ජනවරම කියන එක. එතකොට ජනාධිපතිවරේ දුර කාලයකට පත් වුණාන් පස්සේ මේ ව්‍යවස්ථාවේ සඳහන් කරුණු මත දුරේ හිස් කර තිබෙනවා නම් දුරේ අවසන් වීමට මත්තෙන් අනුප්‍රාප්තික ජනාධිපතිවරයා පත් වෙන්නේ කෙසේද කියන එක ව්‍යවස්ථාවේ සහ ජනාධිපතිවරණ නීතියේ තියෙනවා. එතකොට ඒ ජනාධිපතිවරණ නීතියත් මේ ව්‍යවස්ථාවත් අනුව තමයි ඊළඟ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා පත් වෙන්නේ. දැන් යම්කිසි ආණ්ඩුවකට අවුරුදු 5කට බලය දුන්නාන් පස්සේ ඒ 5ට පෙර මැතිවරණයක් තියෙනවා නම් හැර ඒ 5ට තමයි ජනවරම දීලා තියෙන්නේ. දවසකට දෙකකට හෝ අවුරුද්දකට දෙකකට නෙමෙයි. මේ රටේ ජනාධිපති අනුප්‍රාප්තික ජනාධිපතිවරයා පත් වුණ ප්‍රථම අවස්ථාව මේ ජනාධිපතිවරයා පත් වීම නෙමෙයි. ජන මැතිවරණයකින් තොරව. ඒක 1993 ඒ වගේ සිද්ධියක් වුණා. එතකොට අනුප්‍රාප්තික ජනාධිපතිවරයා පත් වුණේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන සහ දැන් කතානායකතුමනි දැන් අපි උදේ ඉඳලම විනය ගැන කතා කළේ මේ පාර්ලිමේන්තුවේ. දැන් කෝ විනය? දැන් මම කතා කරනවා පාර්ලිමේන්තු කාර්ක සභාවස්ථාවේ ගරු විපක්ෂ නායකතුමනි කරුණා කළා අපේ මන්ත්‍රීවරුන්ට මේකට සවන් දෙන්නයි කියන්නේ. ඔව්. ඔව් ඒක නම් ඒකට පියවරක් ගන්න. ඔව්. ඔව් මට ප්‍රශ්නයක් නැහැ. ඔබතුමා දන්නවද පහුගිය දින 4-5ටම මේ පාර්ලිමේන්තුවේ සියලු දෙනාටම මේ වෛද්‍ය ප්‍රතිකාර කරන්න ડોක්ටර් කෙනෙක් නැහැ කියලා. දන්නවද? නෑ පොඩ්ඩක් ඉන්නකෝ. ඒකයි මම කිව්වේ මේ മന്ത്രിවරයෙකුට හදිසි අවස්ථාවක් ආපෙලා ඒක ගැන කතා කරේ. නැත්නම් මේ ඔබතුමාගේ කතාවට බාධා කරේ නෑ. නෑ බොරු නෙවෙයි. පොඩ්ඩක් මේ මහලකන්තුමිය. මහලකන්තුමිය. දැනුත් ડોක්ටර් කෙනෙක් නෑ. මමත් එකඟයි. ඒකයි මේ മന്ത്രിවරයෙකුගේ වෛද්‍ය ප්‍රශ්න ගැන මම කතා කරේ. ඒක පියවරක් ඔබතුමාගේ කතාවට බාධා කරේ නෑ. හොඳයි. දැන් ගරු කතානායකතුමනි මම ප්‍රථමයෙන් අවධානය යොමු කළේ මේ වැය ශීර්ෂය යටතේ මේ ජනවරම කියන කාරණේට. ඒතර මම ඒකට දැන් පිළිතුරක් දුන්නා. දැන් ඊළඟ කාරණේ තමයි කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක. දැන් කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකේ කොන්ස්ටිටියුෂන් එකේ 7 අයන්න පරිච්ඡේදයේ සඳහන් වෙනවා. දැන් මේක පටන් ගන්නෙ කොහමද? දැන් මේක පටන් ගන්නෙ විධායකයෙක් කියලා. ඒක ඊළඟට තියෙන වචනේ මොකද්ද? පාර්ලිමේන්තු සභාව. ව්‍යවස්ථාවේ 36 වෙනි පිටුව. සයිඩ් නෝට් එකේ මොකද කියන්නේ? ජනාධිපතිවරයා විසින් උපලේඛනවල සඳහන් කොමිෂන් සභා සහ දූර සම්බන්ධයෙන් පත් කිරීම සිදු කරනු ලැබිය යුතු බව. Order please, Honorable Dolawat. ඔව් ගරු මුලාදුරන මන්ත්‍රීතුමනි මම මේ සඳහන් කළේ මීට මොහොතකට පෙර ගරු ජනාධිපතිතුමා කරපු ප්‍රකාශයත් ඒ වගේම ගරු විපක්ෂ නායකතුමා පිළිතුරු කතාවේ දුන්න සංවාදයේදී මතු වූ කරුණු දෙකක් මම මේ ව්‍යවස්ථානුකූලව පැහැදිලි කරලා දෙන්නේ. දැන් එතකොට 7 අයන්න පරිච්ඡේදයේ විධායකයෙක් පාර්ලිමේන්තු සභාව. දැන් එතකොට සයිඩ් නෝට් එක මම කිව්වා 41 අයන්න වගන්තිය තමයි කියවෙන්නේ. ඊතුරු කාරණා ටික පළවෙනි උපලේඛනයේ තියෙනවා කොමිෂන් සභාව මොනවද කියන එක. දැන් මේ වැය ශීර්ෂයට අදාළවයි මම මේ කතා කරන්නේ. දැන් මේක තියෙනවා පළවෙනි උපලේඛනයේ මැතිවරණ කොමිෂන් සභාව. රාජ්‍ය සේවා කොමිෂන් සභාව.
ඕනේ විශ්වාස ලෙඩක් ඔබ පක්ෂ නායකතුමා ඉන්න රාජ්‍ය සේවා කොමිෂන් සභාව ඊළඟට ජාතික පොලිස් කොමිෂන් සභාව එතුමා සංනිවේදනය කරයි මේ උත්තරේ දෙන්න. ඒක මං ක්ලැරිෆිකේෂන් එක කරන්නේ ක්ලැරිෆිකේෂන්. ඔව් දැන් ඔබතුමා දුන්න උත්තරේ මෙන්න මේ පැහැදිලි කිරීම වෙන්න ඕනේ මං කියන්න යන්නේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක කියන එක කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක මේකේ සටහන් කරලා තියෙන්නේ 7 අයන්න විධායකයෙක් කියන ඡේදය යටතේ so it's a part and parcel of executive you can't deviate from that no wait yes that is why I am explaining right I am explaining the constitutionality of this particular section okay no I have not finished this yeah this is the committee stage no I am not finished Let him explain first. I am referring to the page 36 of this Sinhala version of the constitution the particular para the 7 අයන්න සිංහලෙන් තියෙන්නේ විධායකය පාර්ලිමේන්තු සභාව. එතකොට මේක යටතේ තමයි පාර්ලිමේන්තු කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක තියෙන්නේ. කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක තියෙන්නේ විධායකය කියන එකට යටතේ. Now honorable Suhandiram now this is not the concern. Oh yeah it's okay no he's competent enough to he's competent enough to give some advice. Oh, no. I am not doing that wrongful thing. I am referring this as being stipulated in the constitution under the executive. Right. So එතකොට wait. විධායකය සම්බන්ධයෙන් check and balance කරන්නේ කොතනද? මේ පාර්ලිමේන්තුව. අධිකරණය සම්බන්ධයෙන් check and balance එක තියෙන්නේ පාර්ලිමේන්තුව. හරිද සුවන්දිරන් මන්ත්‍රීතුමා? Why is the speaker the chair of the constitutional council? Wait. No, no. My position, my submission is different. No. I am referring to the check and balance. Wait. Now, honorable minister, just listen. Lawyer. No. The president said... Can you explain... Yeah. Wait. Yeah, the president... Wait. Check and balance of a judiciary and the check and balance of the executive. Wait. Now you answer. No, the three institutions are check and balance on each other. The point that the president made was that the Constitutional Council was part of the executive. He said that. That is wrong. It may appear in that chapter. But the Constitutional Council can never be part of the executive. That is your interpretation. No, not my interpretation. Not my interpretation. That is what I am pointing out. The Speaker is the chair of the Constitutional Council. It can never be part of the executive. No. Right? If the Speaker is chair of the Constitutional Council, it is part of the legislative structure. It is not part of the executive. So being a part of the legislative structure, that is a check and balance on the executive. Wait. Check and balance of the executive is done by the parliament. පක්ෂ නායකතුමා. Not the particular council. No. the particular council. That is your interpretation. That is my view. Garu Susil Amatuma. Oh, please. No, you are talking something else. No, Honorable Prime Minister, since this is committee stage, I am not trying to interrupt you. What I said was this. What I said was the Constitutional Council was set up not to be a rubber stamp body. No, please let me finish. But to act as a check and balance on the actions of the executive. Right? Previously, who made the appointments to the Supreme Court? Who? Please tell me. Earlier. Yeah, previously. Prior to this amendment. The president, yes. Right. So now, the power of the president to appoint members to the judiciary, be it the appeals court or the Supreme Court, there is a restriction, there's a constraint. Now. That has to go through the Constitutional Council, and it should receive its consent. That's or okay. its assent. So,
when previously the president had total and full power to appoint the judges, now that power is checked and balanced by the Constitutional Council. He doesn't have the unimpeded power and authority to do a singular appointment. That's what I was saying, and I stand by that. Right. So my position is different. Right? Check and balance of executive is the duty of the parliament. Right? And still, who is the appointing authority of the judges? Who is the appointing authority of the commission members of the commission? Still the president. Constitutional Council එකට පත් කරන්න බෑ. පත් කිරීමේ බලය තියෙන විධායකයට, ජනාධිපතිට. සොල්බරි constitution එක තිබුණේ ආණ්ඩුකාරවරයාට. නැත්නම් අග්‍රාණ්ඩුකාරවරයාට. ඒක මෙතෙන්ට එනකොට Constitutional Council එකට නම් යවුවෙන් පස්සේ ඒ නිර්දේශකලා යන නම අනුමත කිරීම හෝ නොකිරීම තමයි Constitutional Council එකට තියෙන්නේ. But අවසාන වශයෙන් no, you please wait, I am on my feet. Yeah. That's right. No, correct. But we have now changed that slightly. If he doesn't do it, if he doesn't do it for 2 weeks, it happens automatically. Automatically, So that is the situation. So the constitution. Once the recommendation goes, it happens by itself. That is according to the constitutional provisions. Right? එතකොට මේක පරිණාමය වෙලා ආවේ සොල්බරි ව්‍යවස්ථාවෙන් ඇවිල්ලා 72 ව්‍යවස්ථාවට ඇවිල්ලා එතනින් 78 ව්‍යවස්ථාවට ඇවිල්ලා එක්සිකියුටිව් එකේ පවර්ස් ඩයිලූට් කරන්න තමයි මේ අපොයින්ටිං ඔතොරිටි එකේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක දැම්මේ. ඒක තමයි මම පැහැදිලි කරලා දුන්නේ. හැබැයි විධායකයේ චෙක් ඇන් බැලන්ස් කරන්න තියෙන්නේ ඔතන නෙමෙයි. විධායකයේ චෙක් ඇන් බැලන්ස් කරන්න තියෙන්නේ පාර්ලිමේන්තුව. ඒකට තමයි එදා ගෙනාවේ දෝෂාභියෝගය. ප්‍රේමදාස ජනාධිපතිතුමාට විරුද්ධව. ඒ වගේ තමයි නිවිල් සමරකෝන් අග්‍රාමාත්‍යකාරතුමාට විරුද්ධව දෝෂාභියෝගයක් ගේනකොට ඒක මගදී නැවතුණා. ඊට පස්සේ ශිනානි බණ්ඩාරනායක අග්‍රාමාත්‍යකාරතුමීට විරුද්ධව දෝෂාභියෝගයක් ආවා. ඒක මේකේ අහලා 3-2 ඡන්දයෙන් සම්මත කරලා ඉවත් කළා. ඒක තමයි චෙක් ඇන් බැලන්ස් කියලා කියන්නේ. නැතුව මේ ජනාධිපතිතුමා නංගෙව්වහම කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකට ඒක චෙක් කරන එක නෙමෙයි චෙක් ඇන් බැලන්ස් කියන්නේ. ඉතින් මේ මම කියන්නේ මේ වැරදි අර්ථ නිරූපණ රටට දෙන්න නරකයි. කොන්ස්ටිටියුෂන් එකේ වෙනස් කරන්න බෑ. එහෙනම් මොකටද විධායකය කියන එක යටතේ පරායකේ මේක දැම්මේ? ඇයි විධායක කියන පරායකට දැම්මේ? එනයි දෙකටම නැතුව දාන්න පුළුවන් නේ. මගේ තර්කය ඒක. ඒක එහෙමනම් අපි ඊළඟ කොන්ස්ටිටියුෂන් එකක් amend කරනකොට මේක වෙනස් කරමු. මම කියන්නේ දැන්ට කොන්ස්ටිටියුෂන් එකේ තියෙන දේ. බලන්න සිංහල එකේ ගත්තොත් විධායකය 7 පරිච්ඡේදය පාර්ලිමේන්තු සභාව මේ විධායකයට තමයි කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක තියෙන්නේ. ඉතින් මම පෙන්නලා දුන්නේ කොන්ස්ටිටියුෂන් එකේ තියෙන ප්‍රොවිෂන්ස්. ඉතින් ඒක නිසා මම එතනින් එහාට ගැන කතා කරන්නේ නැහැ. ඒතර මේකයට තමයි මේ කොමිෂන් සභාව සියල්ලම තින්නේ අද ඊළඟ කාරණේ. තාමකද ජනාධිපතිතුමා කිව්වේ යම්කිසි උපරිමාධිකරණයක විනිශ්චයකාරයෙකුට සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් ඒක මේ සභාවේ විවේචනය කරන්න බෑ. The conduct of a judge motion එකක් ගෙනලා වෙනම ගේන්න ඕනේ. එහෙමද උනේ? මම එදා සභාවේ හිටියේ නෑ. ඔබතුමා හිටියා. පක්ෂ සංවිධායකතුමා හිටියා. මම දන්නේ නැහැ හන්සාඩ් එක බලන්න ඕනේ කවුරු හරි එහෙම conduct එකක්. Yes. මේ පැත්තෙන් නම් විනිශ්චයකාරවරුන්ගේ හැසිරීම කණ්ඩක්ට ගැන කතා වුණේම නැහැ. හැබැයි නඩු තීන්දුව ගැන යම් ප්‍රශ්න මත කෙරුවා. නඩු තීන්දුවක් ගැන විවේචනය කරන්න පුළුවන් ඕන කෙනෙකුට තීන්දුවේ හරය ගැන. නඩු තීන්දුවක හරය ගැන විවේචනය කරන්න බෑ නීතිය ඉගෙන ගන්නත් බෑ. අපේ පැත්තේ විනිශ්චයකාරවරුන්ගේ කණ්ඩක්ට ගැන හැසිරීම ගැන වචනයක්වත් කතා කරුවේ නැහැ. That's enough. එතුමා කිව්වේ ඒ පැත්තෙන් සඳහන් වුණේ නැහැ කියලා. හන්සාඩ් එක බැලුවහම බලා ගන්න පුළුවන් කොහෙද හන්සාඩ් එකෙන් බලා ගන්න පුළුවන් කවුද එහෙම කළේ කියලා. ඔව්. ගරුදායසතුමා. මේ විවේචනය සිද්ධ වුණේ ඔබතුමාලගේ ඇමතුමා අතින්. අපේ අතින් නෙමෙයි. එතුමා මෙතන නැති නිසා ඒක ඒ වෙලාවේ නවත්තන්න තිබුණා. ඒ ඔබතුමා හිටියනම් ඔක් කරනවා. හැබැයි ඒ වෙලාවේ හිටපු අගමැතිතුමා හිටියා.
අපේ විපක්ෂ ප්‍රධාන ආණ්ඩු පක්ෂ ප්‍රධාන සංවිධායකතුමා හිටියේ ඒ දෙන්නම මේක වැළැක්වුවේ නැහැ. ඔය කියාගෙන යන්න ඉඩ දුන්නා. Okay, please limit to that. හරි. මම පෙන්눔 කළේ දැන් මෙතන උදේ වෙච්ච සංවාද තුල මතුවෙච්ච කරුණු. එතකොට මම පෙන්වුවේ එකක් constitution එකේ provisions අනිත් එක විනිශ්චයකාරතුමෙක්ගේ උපරිමාධිකරණ වල conduct එක පිළිබඳව. සාකච්ඡා කරනවා නම් ඒක මේ විදිහට කරන්න බෑ. ඒක කරනවා නම් motion එකක් ගැනලා කරන්න ඕනේ. ඔව්ගරු සුමදිනතුමා. Honorable Minister, I am raising a point of order because the standing order says the personal conduct of a judge cannot be. Not every conduct. His official conduct can be a subject matter of discussion. Official conduct can be. Now the standing order says personal conduct. Thank you for elaborating that. That's okay. හරි මම එතනින් එහාට ඒක කතා කරන්නේ නැහැ. ඔබතුමාට පුළුවන් ඕනනම් අධිකරණයට ගියාම ඔබ ඩිෆෙන්ඩ් කරන්න. ඒක වෙන කතාවක්. නමුත් මම කිව්වේ පාර්ලිමේන්තුවේත් අපි දැනගන්න ඕනේ අපේ සීමාවන් මොනවද කියලා. ඉතින් ඒක නිසා මම මෙන්න මේ කරුණ ටික සඳහන් කළේ අද මේ කමිටු අවස්ථාවේ වැය ශීර්ෂය සම්බන්ධයෙන්. ඒ වගේම රාජ්‍ය සේවා කොමිෂන් සභාව අනිකුත් කොමිෂන් සභා ගායන තියෙනවා. හැබැයි අනිත් පැත්තෙන් අපි කල්පනා කරන්න ඕනේ යම් කරුණු පිළිබඳව දැන් රාජ්‍ය සේවා කොමිෂන් සභාවට විශාල කාර්යභාරයක් පැවරනවා සමස්ත රාජ්‍ය සේවයේ ලක්ෂ 13ක්. දැන් ඊළඟට අනු කමිටු තියෙනවා. දැන් මේවෙත් විශාල සංඛ්‍යාවක් රාජ්‍ය සේවකයෝ ඉන්නවා. මේගොල්ලන්ගේ ප්‍රොමෝෂන් සම්බන්ධයෙන්, මේගොල්ලන්ගේ පත්වීම් සම්බන්ධයෙන්, මෙයාගේ විනය කටයුතු සම්බන්ධයෙන් විශාල කාර්යභාරයක් කරන්න තියෙනවා. අපි දන්නවා කාර්ය මණ්ඩලවල තියෙන අපහසුතාවය මේවා තිබෙන ඩිලේස්. හැබැයි මේ ඔක්කොම නිසා අවසාන වශයෙන් පීඩනයටපත් වෙන්නේ අගතියටපත් වෙන්නේ මේ කිසිම දෙයක් පිළිබඳව සම්බන්ධයක් නැති අය. දැන් උදාහරණයක් ගත්තොත් අධ්‍යාපනය. හරි. දැන් විභාගය තියන්න ගියේ මාර්තු 25. විපක්ෂ සංවිධායකතුමා. මාර්තු 23 ඉන්ටරිම් ඕඩර් එකක් ගන්නවා. දැන් තාම නඩු විභාග වෙනවා. මේ පැත්තෙන් ප්‍රශ්න කරනවා ගුරුවරු මෙච්චර හිඟයි. ඇයි බඳව ගන්න නැත්තේ? ඉතින් බඳව ගන්න විභාග තියන්න ගියාම විභාගෙට ඉන්ටරිම් එක්ක මේක ඒක අහලා ඒක අවසන් කරලා ඉවර කරන්න එපා. දැන් ඒතර කොහොමද අපි මේ ප්‍රශ්නට උත්තර දෙන්නේ? අවුරුදු 5ක් තිස්සේ විදුහල්පති පත්වීම් දෙන්න බැරි වුණා. ඇයි? අධිකරණේ නඩු 3ක්. ඒක සෙටල් කරලා පත්වීම් දෙනකොට කලින් දවසේ ආයෙ රිට් එකක් ගන්න ගියා. බොහොම අමාරුවෙන් ඒක වළක්ව ගත්තා. දැන් උසස් පෙළ විභාගයේ විශාල ඉල්ලීමක් තිබුණා ආණ්ඩු පක්ෂ විපක්ෂ දෙකොල්ලන්ගෙන්. දැන් සති 5ක් දෙන්න පුළුවන් ප්‍රමාණය කල් දාලා දුන්නා. දැන් ආයෙ පෙස්සන් දෙකක් අරගෙන ගියා උසාවියට. දැන් මට ආරංචි අද වෙනකොට ඒ පෙස්සන් දෙක එතනින් ඩිස්මිස් කළා. නැත්තම් මොකද වෙන්නේ? ටයිම් ටේබල් හදලා සියලු කටයුතු සම්පාදනය කළා. මේව ඔක්කොම කළා ජනවාරි 4 විභාග තියන්න හදනකොට ආපහුව මේ දරුවෝ 3,37,000ක මනස කඩා වැටෙනවා. ඉතින් ඒක නිසා මට මෙහිදී පෙන්ලා දෙන්න ඕනේ මෙන්න මේ කරුණු ඔබතුමායි කාලය අවසන්. ඔබතුමාට කතා කරන්න පුළුවන් ඔබතුමා. මම ප්‍රධාන වශයෙන් කරුණු දෙකකට පිළිතුරු දුන්නමයි කතාවේදී. එකක් මැන්ඩේට් එක කියන්නේ මොකක්ද කියන එක. දෙවෙනි කාරණය චෙක් ඇන්ඩ් බැලන්ස් කියන්නේ මොකක්ද කියන එක. ඊළඟට මේ කොන්ස්ටිටියුෂනල් ප්‍රොවිෂන්ස් තින්නේ කොහොමද? ඒ යටතේ මේ ආයතන තින්නේ කොහොමද? මම විශේෂයෙන්ම අද උදේ වරුවේ මතුවෙච්ච කරුණුත් ඒ පිළිබඳව දක්වනවා යම් වැරදි මත පිළිබඳව මගේ අදහසත් මේ සභාවේදී ප්‍රකාශ කිරීමට මම වෙලාව වෙන් කරගත්තා. කාලය වෙන් කිරීම ගැන බොහොම ස්තුතියි. කරු Honorable Sumanthira, you have 15 minutes. Thank you. Thank you, Honorable Chair, for the time allocated to speak a few words on these heads of expenditure. We've had an interesting debate so far, with His Excellency also participating. One of the institutions under consideration is the Constitutional Council. Many things have been said today, back and forth about the Constitutional Council, but I want to raise a more fundamental issue. There is a vacancy in the Constitutional Council. All 10 members have not been appointed. This is a very serious issue. It's a serious issue for us because we were entitled to nominate a member, and such a meeting was held, and I proposed the name of a senior parliamentarian
Honorable Dharmalingam Siddharthan to be that member in the Constitutional Council. But to date, he has not been appointed to the Constitutional Council. We have raised this many a time. The leader of the opposition has raised it in Parliament at party leaders meeting, and the Honourable Speaker has clearly said that it is our right. In fact, others who are claiming to have a right to nominate are all members of the Sri Lanka Podujana Peramuna. The General Secretary of Sri Lanka Podujana Peramuna has written to the Speaker and said they are members of the Sri Lanka Podujana Peramuna. In fact, if they are not members of SLPP, they can't be members of Parliament. So they can't claim to be ones who have the right to nominate this member to constitute the Constitutional Council. But this is not just a technicality. By this, the third largest party in Parliament, the second largest party in the opposition, has been deprived of our right to participate in the deliberations of the Constitutional Council. And what has that resulted in? The President says from the time he took over as Prime Minister and then President that he will resolve the Tamil national question. He had 3 all-party conferences. 1 last year, 2 this year, for that very purpose. But he is unable to, or even this House is unable to resolve this one issue. This is a no-brainer. You keep us out of the Constitutional Council, and then you talk about resolving the Tamil national question in a just manner. How can you do that? You can't even fill that vacancy. Now this has come into sharp focus a few days ago. There is a deadlock. There is a deadlock situation in the Constitutional Council. Everybody knows about this. A deadlock situation when one seat is still vacant. If that had been filled, there wouldn't have been a deadlock. So, the country must know that while you wax eloquent, saying all are equal, everyone in the country will have representation, to a body like the Constitutional Council, which is a very important body, you still deprived us of a place. And how can you face anyone and claim that this is governance in the right way? So today I am raising this as a serious issue, not just a filling of vacancy in the Constitutional Council, but as a serious national issue. If a people, our complaint for several decades is that we have been left out of the national life of this country. Being kept out of the Constitutional Council is another reflection, another example of that which is continuing to date. In 1972, when the first Republican Constitution was enacted, you called it autochthonous Constitution, but we were left out in the cold. Every single fundamental resolution that was passed with the majority vote. And incidentally, it is Honorable Dharmalingam Siddharthan's father, Mr. V. Dharmalingam, then MP of the Federal Party, who moved amendments to those fundamental resolutions. Every one of those resolutions was defeated by 84 to 16, 82 to 13, majoritarian. And that's how we went out. That's how it became necessary for our party to join hands with All Ceylon Tamil Congress and CWC and start Tamil United Front in 1976. That's what led to the Vattukota resolution. All that we said was, if you can't accommodate us, if you can't give us our due place, right,
then let us go. Why are you holding on to us? We'll go our own way. That's what we said. That's what led to a 3-decade-old war. But you are still doing that. Even today you are doing that. More than a year. You've kept us out of the Constitutional Council. It is our right. I don't think I will want to say this in this house anymore. We are not beggars. We are not beggars in this country to come begging you to give us this and that. We are a people. We are a people with a heritage. We've lived in this country as long as anybody else has lived in this country. So if you think that because of your superior numbers, you can trample upon our rights, you are mistaken. You are totally mistaken. We will not cow down to such efforts. Majoritarian rule, we will not accept. Till the last person lives in this country, we will not accept that. This week is an important week. This is a week in which we honor the dead who fought for us. Who fought for us. I'm not hesitant to say it in that way. Why did they fight for us? Because we were thrown out of the national life. There was no other way. Things went wrong. We are not in that mode anymore. We have expressly said we are willing to live within one united, undivided, indivisible country. We are yet willing. But then how is that being reciprocated? How is that being reciprocated? It's up to you. You have to decide. You can't just string us along all the time. And it's important, while the relatives and others in the north and east remember they are dead, that I say this in this house. Don't take us for granted. Superior number doesn't make you right. Superior numbers often make you wrong. Because you think you can bulldoze your way with your numbers. That's what you do in this house also. That's what you do in this house also. I must put something else also right. Today also His Excellency said the opposition leader was invited to form a government and he did not do that, and that's a violation of the public trust. That's wrong. He is wrong. President was wrong on many fronts today. When he described the Constitutional Council as part of the executive, he was wrong. You don't have a part of the executive, the speaker presides. That's part of the legislative structure. He was wrong because the entire opposition had agreed on something at that point in time. And there was a document, a national plan that had been formulated by the Bar Association of Sri Lanka. And that gave certain timelines to the then President Gotabaya Rajapaksa, so that he would go out gracefully and executive presidency would be abolished. And that if he agreed to that, that the opposition leader would take over as Prime Minister. That was the agreement. We as a party was agreed to that. The Janata Vimukti Peramana was agreed to that. SJB was agreed to that. His Excellency the President as a single member here was agreed to that. He violated that. That is why I was the first person here in this house. When he took over as Prime Minister, I told him, this is shameful conduct. He was very upset over that. But it was in fact a shameful conduct by him. That is, he breached the agreement
that all opposition had taken together, and a single person ran and took that office for a mess of pottage. He violated that agreement. So I'm not defending the leader of the opposition, but I think it is time, even after the lapse of 1 full year, that I put the record right. There was that agreement that was violated by His Excellency the President, because he saw a crack in the door. He was opportunistic. He put his foot in there, got in there, and then became the executive president of this country. UNP under him in 1996 in Hambantota had passed a resolution to abolish executive presidency. Now there is no talk about that. Now there is no talk about that. Violation of public trust is a very, very serious matter. The reply His Excellency gave today amounts to nothing. If you have violated public trust, and that's a pronouncement of the highest court in the country, those persons who have been named have no moral right to sit in this house anymore. In another place, in a mature democracy, they would have resigned. Honorable Member, you have another 2 minutes time. In another place where they value democracy, where they value rule of law, those persons who are found to have violated the public trust would have resigned the next day. But not the Rajapaksas. They don't care 2 hoots whether it is the public trust or whatever that they have violated. It is only their family and the loot that they are taken from this country that they are concerned about. They can remain in that way, but they will have to face the serious ire of the citizens of this country if they don't, even at this point in time, respect rule of law, accept responsibility, and bow out of this house. They have no right to continue as representatives of the people in this house. There is only one person there, President Mahinda Rajapaksa. But he must resign. If he has any semblance of a sense of dignity, and if he respects rule of law, if he respects democracy, he must promptly resign and accept responsibility. His Excellency the President, Ranil Wickremesinghe, I remember in 2015 at the budget, he spoke volumes of the fact that President Maithripala Sirisena's expenditure, when compared to his predecessors, was almost half. But that's not what we see today. The President's expenditure is far more. Your time is up. Than what was, I'm concluding, far more than what was there